Aibong all Hamadinatame. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද කපාගන්නේ කියලා පහසුවෙන්ම ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ බුරුලක් රහිතව ඔයාලට කියලා දුන්නු බේසික් බ්ලොක් එක. ඉතින් මේ ගවුම ඊටම පහසුවෙන් ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් තවමත් ඔයාලා බේසික් බ්ලොක් එක හදන්න දන්නේ නැත්නම් බේසික් බ්ලොක් කිහිපයක් මම දාලා තියෙනවා මගේ channel එකේ බුරුලක් රහිතව සහ බුරුලක් සහිතව. ඉතින් සමහර ඇඳුම් වලට ඔයාලා පාවිච්චි කරන්න ඕනේ බුරුලක් රහිතව බ්ලොක් එක, සමහර ඇඳුම් වලට බුරුලක් සහිතව. එතකොට විශේෂයෙන් ෆිටර්ට් ඇඳුමක් නිර්මාණය කරනකොට ඔයාලා සිපර් එකක් දාලා තමයි ඇඳුම් නිර්මාණය කරන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ බ්ලොක් එකක් පාවිච්චි කරන්න. ඒ කියන්නේ බුරුලක් රහිතව බේසික් බ්ලොක් එක තමයි පාවිච්චි කරන්නේ. දැන් උරහිස මුදුනේ ඉඳලා අඟල් 4ක් හෝ 4මාරක් පහළට දාලා තිරස් රේඛාවක් ඇඳ ගන්න. ඊට පස්සේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා ඇතුළට අඟල් 1මාරක් ලකුණු කරගන්න. ඊට පස්සේ අඟල් 1මාරක් ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා ඉදිරියට ලකුණු කරගෙන නැවතත් අඟල් 1මාරක් ඉදිරියට ලකුණු කරගන්න ඕනේ. දෙවෙනි පාරට ලකුණු කරගන්න අඟල් 1මාර තමයි ඔයාලගේ අඳින උරහිස බවට පත් වෙන්නේ. ඊට පස්සේ මතකනේ අපි අඟල් 4ක් හෝ 4මාරක් මං කියන්නේ පහළට දාලා ඉරක් ඇඳ ගන්න කියලා. ඒ ඉර මත අඟල් 1ක් ඇඳගෙන අලුත් අත්කට මේ විදිහට ඇඳ ගන්න ඕනේ. දැන් මේ තියෙන දෙවෙනි පාරට ලකුණු කරගත්ත අපි අඟල් 1මාර. දැන් මේ විදිහට අපි අපේ කර හැඩය මතු කරගත්තා. දැන් අපිට වට කපා ගන්නයි තියෙන්නේ. මතක තියාගන්න මේත් එක්කම අත් කොටසත් නිර්මාණය කරගන්න ඕන ලේසි. ඉතින් මම මේ විදිහට අඳින උරහිස තියෙනවනේ ඒ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා ඔයාලට කැමති අත මේ ෆ්‍රිල් එකට අවශ්‍ය කරන දිග මාක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට අඟල් 3ක් අඟල් 4ක් කැමති දිගක් ගන්න පුළුවන්. ඊට පස්සේ මූලික අත් කටින් අඟල් 2ක් හෝ 2මාරක් නැවත ලකුණු කරලා මෙන්න මේ විදිහට අත් කොටසත් මම නිර්මාණය කරනවා. ඒතර මේ තියෙන ඉදිරිපස් අත් කොටස ඉතින් මේක තමයි අපි අඳින උරහිස වෙන්නේ. ඒ වගේම අංශයත් හැඩ කරගන්න අමතක කරන්න එපා. ඉතින් මේ ඩාට් අපි මහ ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ අත් කොටස අපිට අවශ්‍ය වෙනවා අපේ රපල් කොටස හදාගන්න. මං S කියලා අත උඩින් ලකුණු කරගත්තේ උරහිස කියන එක ෂෝල්ඩර් කියන එකට මාක් එකක් විදිහට. දැන් අපි පිටුපස් කොටස තමයි නිර්මාණය කරගන්න යන්නේ. ඉතින් මේ විදිහට වට ඇඳ ගන්න.
ඉතින් මේ ගවම නිර්මාණය කරලා තියෙන්නේ ස්වභාවික ඉන දක්වා. ඒ වගේම ඔයාලට වෙනම බෙල්ට් එකකුත් මේ ගවමට ගිහින් තියෙන. ඉතින් ඒක වෙනම අඟල් එකමාරක විතර පටියක් කපලා ඔයාලට අල්ල ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට මම පිටුපස ඩාට් එක ලකුණු කරගන්නවා. දැන් පිටුපසටත් මම කර ගැඹුර විදිහට අඟල් 4ක් ගත්තා. ඔයාලට 4මාරක් වුණත් ගන්න පුළුවන්. ඒ වගේම ඉදිරිපසටත් මම 1මාරක් අඩු කරගත්ත උරහිසින්. නැවත මම අඟලක් ලකුණු කරගත්තා මගේ මේ 4 ලකුණු කරගත්ත රේඛාවෙන්. ඊට පස්සේ මම නැවත අදින උරහිස විදිහට 1මාර ලකුණු කරගත්තා. මේ විදිහට අඟලකුත් මම මගේ ගැඹුරට ගත්ත ඒ රේඛාව මත ලකුණු කරගෙන තියෙනවා. ඉතින් මෙතන සිපර් එකක් දාගන්න තමයි මම මේ ගවම නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මතක තියාගන්න ඔයාලට කැමති නම් නෙක් ඩාට් එකක් දාගන්න පුළුවන් සිපර් එක සඳහා. මම ඊට කලිනුත් ඔයාලට මගේ අනිත් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. ඉතින් නෙක් ඩාට් එකක් විදිහට ඔයාලා ඉන්නට දෙනවා නම් සිපර් එක සඳහා ඒ අඟල් භාගේ නැවතත් අංශයෙන් දෙන්න අමතක කරන්න එපා. ඉතින් මම පිටුපස අත දිගත් මේ ඉස්සරහට ගත්ත ගානම අරගෙන මේ විදිහට මෙතන ලකුණු කරගන්නවා. මේ අත මේ ආකාරයටම ඔයාලට ලකුණු කරගන්න පුළුවන්. ඉතින් මේ අත් කොටස ආකාර කිහිපයකට ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් මම ඊට කලින් ඔයාලට තවත් ක්‍රමයක් කියලා දීලා තියෙනවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ මේ ආකාරයට කොහොමද මේ අත ගොඩනගා ගන්න කියලා. ඉතින් ඉදිරිපසයි පිටුපසයි මම මේ විදිහට එකටම අලවගෙන ඊට පස්සේ අපි මේක තීරු වලට වෙන් කරලා ස්පේස් එකක් තියාගෙන නැවත මේක අපි අලව ගන්නවා. ඉතින් ඒ ආකාරයටත් අපිට මේ අත හදා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට මම කලින් කියලා දීලා තියෙන විදිහට කැමති ප්‍රමාණයක් අත ෆ්‍රිල් එක සඳහා වෙනම පටියක් කපලා ඊට පස්සේ මේ පහලින් මේ විදිහට අතේ හැඩය මතු කරගෙන ඔයාලට ඒ ෆ්‍රිල් කොටස හදා ගන්න පුළුවන්. ඉතින් මේ ආකාරයට ඔයාලා අත් කොටස් දෙකක් හදා ගන්න ඕන. ඊට පස්සේ වටේට වාටිය මහ ගන්න ඕන හීනියට මෙහුම් වාසි තියා ගන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා දන්නවා මම මෙහුම් වාසි තියන්න කියලා ඔයාලට නිතරම කියන එක අමතක කරන්න එපා. එතකොට මේ අත නිර්මාණය කරලා ඔයාලා රෙද්ද මත තියලා කපා ගන්නකොට අනිවාර්යයෙන්ම මෙහුම් වාසි අඟල් භාගයක් වටේටම තියා ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේක මහ ගන්නකොට මුලින්ම කරන්න ඕනේ මේ විදිහට උරහිස් දෙක මහ ගන්න එක. ඉතින් මේ හදාගත්ත පතුරුම මුලින්ම ඔයාලා රෙද්ද මත තියලා මෙහුම් වාසි නිර්මාණය කරලා, ඒ කියන්නේ මෙහුම් වාසි වටේම තියලා තමයි අන්තිමේට ඔයාලා මේ උරහිස් දෙක මූට්ටු කරගෙන ඊට පස්සේ කර හදා ගන්න ඕන. කරපටි දාලා කර හදා ගන්න ඕන. අන්තිමේට ඔයාලට පුළුවන් මේ අත් කොටසට අවශ්‍ය කරන ෆ්‍රිල් එක යොදා ගන්න. අවසානයේ ඔයාලට පුළුවන් අංශ මහලා සිපර් එක දාගන්න. ඒ වගේම සායි කොටසට අවශ්‍ය රෙදි ප්‍රමාණය ගණනය කරලා පතුරමක් රහිතව
එකපාරම රෙද්ද මත තියලා සායි කොටස නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පතුරන් රහිතව සහ පතුරන් සහිතව දෙකම ඉගෙන ගත්තොත් ඒ අවස්ථානුකූලව ඔයාලට ඒ දෙක යොදා ගන්න පුළුවන්. ඉතින් අත් කොටසට ඔයාලා මේ විදිහට ඉස්සල්ලාම කරන්න ඕනේ ටෙන්ෂන් එක වැඩි කරගෙන අවශ්‍ය ප්‍රමාණයට ගැද කරගන්න ඕන. මතක තියාගන්න මූලික අත් කටේ ඉඳලා අඟල් දෙකක් ඇරලා තමයි ඔයාලා අනිවාර්යයෙන්ම මේ රෆල් කොටස අල්ලගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මේක ලස්සනට අපිට නිර්මාණය කරගන්න පුළුවන්. අංශ ඩාටයක් අපි දාලා තියෙනවා, ඉන ඩාටයක් දාලා තියෙනවා. ඉතින් මතක තියාගන්න ඔයාලා මේ සායි කොටස නිර්මාණය කරනකොට දැන් අපි සිපර් එකක් දාලා නෙමේ ගවම නිර්මාණය කරන්නේ. එතකොට ඔයාලා ඉන බෙදා ගන්න ඕන. අපි මෙතන 180 සායක් තමයි නිර්මාණය කරන්නේ. එතකොට ඉන බෙදා ගන්න ඕන 3.14 කියන සූත්‍රයෙන්. ඊට පස්සේ ඔයාලට රැලි ඕන නම් මේ ඉනවට සූත්‍රයෙන් බෙදා ගන්න කලින් ඔයාලට අවශ්‍ය කරන රැලි ප්‍රමාණය දා ගන්න ඕනේ. අඟල් 10ද අඟල් 20ද නැත්නම් ඉන වගේම එක කොටසක් දානවද? දැන් අපි බලමු කොහොමද ඒක නිර්මාණය කරන්න කියලා. දැන් මගේ ඉන වට වෙන්නේ අඟල් 26යි. දැන් ඔයාලට මේකට කැමති රැලි ප්‍රමාණයක් තීරණය කරන්න පුළුවන්. මම අඟල් 20ක් දානවා. එතකොට අපිට එනවා 46ක්. දැන් මේ 46 අපි බෙදා ගන්න ඕන 3.14 කියන සූත්‍රයෙන්. ඊට පස්සේ අපිට ලැබෙනවනි සංඛ්‍යාවක්. අපි ලැබෙන සංඛ්‍යාවට එකතු කරනවා අපිට අවශ්‍ය කරන සායේ උස. දැන් මට මෙතන හම්බ වෙනවා 14.64. ඔයාලා රවුම් ගානක් විදිහට මෙතන 14මාරක් ගන්න පුළුවන්. ඊට පස්සේ සායේ උසට ඔයාලට ගන්න පුළුවන් අඟල් 25ක් 30ක් කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒ හොයාගත්ත සම්පූර්ණ සංඛ්‍යාව එකතුව. ඒ කියන්නේ අපි හොයාගත්ත අරේ විදිහට 14 මාරක් කියන්නකෝ. ඊට පස්සේ ආය උස 25යි. ওই දෙකේ එකතුව වගේ දෙගුණයක් අපි රෙද්ද පල්ලට හදා ගන්න ඕනේ. ඒ කියන්නේ මේක රෙද්ද මතම තියලා කරගන්න පුළුවන්. රෙද්දේ උසට කීයද අපි ගන්නෙ? 39 මාරක්. රෙද්දේ පල්ලට අපි ගන්න ඕන 39 මාර දෙකෙන් වැඩි කරලා. මෙන්න මේ විදිහට අපි ගන්න ඕනේ. එතකොට 39 මාර දෙකෙන් වැඩි කරලා එන සංඛ්‍යාව අපි අරගෙන මේ විදිහට රෙදි කොටසක් කපා ගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මං හොයාගත්ත අරය. ඒ කොටස තමයි කැපිලා යන්නේ. අර විදිහට 14 මාරයි. සාය උස විදිහට 39 මාරයි. ඉතින් ඔයාලට පහසුවෙන්ම මේ ගවුම නිර්මාණය කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මොනවද කරන්න ඕනේ? මේක අපි ටෙන්ෂන් එක වැඩි කරගෙන මේ විදිහට රැලි කරලා අපේ කඳ කොටසට සායි කොටස අල්ලගන්න පුළුවන්. එතකොට සිපර් එක අල්ලගන්නකොට සායි කොටසෙත් අඟල් 4ක් විතර තියෙන සිපර් එක අල්ලගන්න අමතක කරන්න එපා. මොකද එතකොට ඔයාලට සාය කොටසත් ඉන කඳ කොටසත් එකට එකතු වෙන්න සිපර් එක අල්ලගත්තාම මේ ගවුම කිසිම අපහසුවකින් තොරව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා ගොඩක් දැනුමක් මේ වීඩියෝ එක තුලින් ඔයාලා ලබා ගන්න ඇති කියලා. අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ වටිනා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Till that, take care. Bye bye.